හයි කොහොමද ඔයගලන්ට? ඉතින් අද මම අරන් එනවා මේක ටිකක් පරණ වීඩියෝ එකක්. එඩිට් කරගන්න වෙලාවක් තිබ්බේ නෑ. මෙන්න මේ කේක් එක මම කොහොමද හැදුවේ කියලා. ඉතින් කැප්ටන් ඇමරිකා හදන වීඩියෝ එකක් මම දාලා තිබ්බා. ඉතින් මේ කේක් එක කොහොමද මම ඉවර කරේ කියලා අපි බලමු. ඉතින් මේ කේක් එක හදන්න මම අරගෙන තියෙනවා කිලෝ එකක චොකලට් කේක් එකක්. ඒක මම ක්‍රම්බ් රොබ් කරගෙන මැද්ද සෑන්ඩ්විච් කරගෙන රෙඩි කරගත්තා. ඉතින් හැමෝම දන්නවනේ ඒක කරගන්න විදිය. ඉතින් ඒකට මම යූස් කරන්නේ hard butter icing එක කවර් කරන්න. ඉතින් මේ විදියට මම hard butter icing එක කේක් එක උඩට දාගෙන හිමීට ඒක මම ගලව ගන්නවා. ඉතින් මම normally use කරන්නේ කේක් කවර් කරන්න hard butter icing. මොකද ඒක මට fondant වලට වඩා පහසුයි. ඉතින් හදලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් හදලා බලන්න. අපිට අතින් හැඩ කරගන්න පුළුවන්. අපේ ඒ කියන්නේ කැඩෙනවා නම් තැනක් අපිට ඒක අතින් කරගන්න පුළුවන්. නමුත් fondant වලින් කරනකොට චොටක් එක අමාරුයිනේ හැමෝටම නේද? සමහර තැන්වල කැඩෙන්න බලනවා. එතකොට ඒක කැල්ලක් හලවනකොට වතුර තදා ඒක ෆිනිෂ් කරගන්න ඕනේ. ඉතින් මේක ඇත්තටම පහසුයි. ඉතින් මෙන්න මේ විදිහට අතින් හැඩ කරගෙන අපිට ෆිනිෂ් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ෆිනිෂ් කරාට පස්සේ බලන්න fondant ලුක් එකම තියෙනවා මගේ butter icing කේකුත්. මොකද ගොඩක් අය හිතන්නේ මම කව කරන්නේ fondant වලින් කියලා. නමුත් fondant නෙමෙයි මේ hard butter icing. ඉතින් ඊට පස්සේ කැප්ටන් ඇමරිකාවත් පැත්තකින් තියාගෙන මම කේක් එක වටේට එයාව ඩෙකරේට් කරගන්නවා. මෙන්න මේ විදියට සුදු පාටිනුයි රතු පාටිනුයි මම ඩෙකරේට් කරගන්නවා. ඉතින් අපි බලමු මම කොහොමද මේ කේක් එක ඉවර කරගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ සුදු රතුයි දාලා ඉවරුනාට පස්සේ ඊට පස්සේ මේකේ උඩට මට ගන්න ඕනේ වුණා සාමාන්‍යයෙන් අර නිකක් මලක් ඕපන් වගේ අර කෑලි එළියට හිටින්න වගේ කේක් හදන්නේ. ඉතින් මම මේකේ මැද්ද කෑල්ල කපන්නේ නැතුව තමයි මේක හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලාගෙන ඔයගලන්ටත් මේ වගේ කේක් එකක් අවුට් කරන්න පුළුවන්. මැද්ද කෑල්ල මෙන්න මේ විදිහට මම කපන්නේ නැහැ. මම මේ කෑලි ත්‍රිකෝණාකාරයට හදාගෙන පාට දෙකකින්ම මැද්ද ලකුණු කරගත්ත කේක් එකේ රවුමකින් ලකුණු කරගෙන ඒකට මම වතුර ආධාරයෙන් මේ විදියට හැඩට හිටින්න අලව ගන්නවා. එතකොට අර අපිට මලක් ඇතුලේ ඉන්නවා වගේ එක ඕපන් පෙන්වන්න පුළුවන්. ඉතින් අර ගොඩක් අය ඒක කපලත් හදනවා. නමුත් මම කපන්නේ නැහැ. කපන්නේ නැතුවත් මෙන්න මේ විදියට හදන්න පුළුවන්. ඉතින් ඔයගලන්ටත් බලලා යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් මම හදන විදියට. මේ තමයි මම හදන විදිය. මලක් ඕපන් එකේ තියනවා වගේ අර ඒ ෂේප් එකේ ගන්නෙ. ඉතින් මේවා කෑලි ටික ඔක්කොම මම හදන්නේ fondant වලින්. fondant recipe එක දාලා තිනවා. ඒ recipe එකට හදාගත්ත fondant වලින් තමයි මේ හදන්නේ. ඉතින් ප්‍රශ්නයක් උනේ නැහැ. ගානට කෑල්ලත් හිටිනවා වැටෙන්නෙත් නෑ. මේ විදියට මම ඉවර කරගන්නවා. ඉතින් ඇත්තටම හරිම පහසුවෙන් හදාගත්තා. මොකද මේ අර කැප්ටන් ඇමරිකාවත් මම හැදුවේ fondant වලින්. fondant වලට තයිලෝ පවුඩර් ටිකක් එකතු කරගෙන. ඉතින් ඒකත් ඔයගලන්ට බලන්න පුළුවන් මගේ වීඩියෝස් වල මම කරලා තියෙනවා කැප්ටන් ඇමරිකා හදන විදිය. ඉතින් ඊට පස්සේ මම මේ විදියට මේ මල ඉවර කරගත්තා. ඉතින් අපි බලමු ඊටු ටික මම කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ මම කැප්ටන් ඇමරිකා එකටත් ලොකු ටූත්පික් එකක් මැද්දට ගහලා එයාවත් කේක් එකේ මේ විදියට ෆික්ස් කරගන්නවා. ඉතින් මේක ඇත්තටම හරිම පහසු කේක් එකක් වුණා මට හදාගන්න. කලින්ම කෑලි ටික හදා තියාගන්න හින්දා fondant එකේ ඉඳලම හදලා තියාගත්තම ඇත්තටම හරිම පහසුයි. ඉතින් ඊට පස්සේ එයාගේ අතේ තිබ්බා අර නිකන් සිම්බල් එකක් වගේ යාගේ රතු පාටයි සුදු පාටයි මේ විදියට ස්ටාර් එකකුත් දාලා. ඉතින් ඒකත් මම සර්කල් දෙකක් ආකාරයෙන් ආධාරයෙන් හදාගෙන ඒකේ මැද්දට ස්ටාර් එකකුත් දැම්මා. ඊට පස්සේ හැපි බර්ත්ඩේ කියලා යාගේ බෝඩ් එකටත් දාලා ඒ විදියටම සර්කල් එකක් මෙන්න මෙතනටත් මම සෙට් කරා.
ඊට පස්සේ ස්ටාර් කටර් එකකින් ස්ටාර්ස් උත් කපාගෙන වටේට ඇලෙව්වා. අලවලා හැපි බර්ත්ඩේ කියලා දාලා බබාගේ නමත් එකතු කරලා කේක් එක ඉවර කරා. ඉතින් මේ දවස්වල චුට්ටක් අසනීපෙන් ඉන්නේ. ඒකෙන්ද මගේ කටහඬ පොඩ්ඩක් වෙනස් වෙලා. මොකද දැන් ගොඩ දවසක ඉඳලම වොයිස් එක ඇත්තටම හරිම වෙනස්. ඉතින් සමා වෙන්නේ ඒකට. අනික මට වීඩියෝ දාන්න මේ ටිකේ පොඩ්ඩක් පරක්කු වෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එක ගේන්නෙත් ඉක්මනින් එඩිට් කරලා. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මම දන්න දැනුම ඔයගොල්ලෝ අතන මම බෙදලා දෙන්නම්. ඉතින් මට hard icing එක හදන එක මේ මම ගේන්නම් ඉක්මනටම. මට සමා වෙන්න ඒක මට වීඩියෝ කරගන්න වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් hard butter icing හදන්න බය වෙන්න එපා. ඒක ඉතාමත් පහසුයි. මම ඒක ඉක්මනටම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් අද මේ කේක් එක බලලා ඔයගොල්ලෝ යම්කිසි පාඩමක් ඉගෙන ගන්නවා නම් ඒක තමයි මගේ සතුට. ඉතින් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මට කියන්න. ඉතින් මම ඒවට රිප්ලයි කරනවා අනිවාර්යෙන්. මං කලින් හදපු මොකද්ද කිව්වේ ඒක මම මොනවද හැදුවේ එකෙන් gumpaste නෑ fondant හැදුවේ. fondant හදපු රෙසිපි එකක් මම දාලා තිබ්බා. ඉතින් කමෙන්ට්ස් උත් මට දාලා තිබ්බා. එක්කෙනෙක් දාලා තිබ්බා මේක කම්බියක් වගේ කියලා. මට ඒක ඇත්තට පැහැදිලි නැහැ. මොකක්ද කම්බිය වගේ කියලා. ඉතින් එයා මේ වීඩියෝ එක බලනවා නම් මට මැසේජ් එකක් දාන්න මොකක්ද කම්බිය වගේ පේන්නේ ඔයාට කියලා. මොකද එතන කම්බිය වගේ පේන්නේ නම් නැහැ මොකුත්. ඉතින් මේ වීඩියෝ එකත් එයා බලනවා නම් මට මැසේජ් එකක් දාන්න මොකක්ද කම්බිය වගේ එතන ඔයාට පේනුනේ කියලා. ඉතින් සමහරු ඉතින් හොඳ කමෙන්ට් දානවා, සමහරු වැරදි කමෙන්ට් දානවා. මේ ඔක්කොම ආදරෙන් බාර ගන්නවා. කිසිම තරහක් නැහැ. ඉතින් මම දන්න දැනුව මම ඉගෙන ගත්ත දේවල් තමයි මම ඔයාලත් එක්ක මේ ෂෙයා කරන්නේ. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයගොල්ලන් දෙන ආදරේට, ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් වලට. ඉතින් ඉක්මනින්ම නැවත ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඔයාලා subscribe කරලා නැත්නම් යම්කිසි දෙයක් ඉගෙන ගන්නවා නම් මගේ channel එකෙන් subscribe කරලා like එකකුත් දාන්න අමතක කරන්න එපා. comment එකකුත් දාන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම අපි හම්බ වෙමු. මම පුළුවන් තරම් උත්සාහ කරනවා සෙනසුරාදාට වීඩියෝ එකක් අරගෙන එන්න. බැරි වුණොත් ඉරිදා අනිවාර්යෙන් උදෙන්ම වීඩියෝ එක දානවා. ඉතින් හැමෝටම සුබ දවසක්, සුබ සතියක්. බයි.